දවසක් ඔයාලා හැම දෙනෙක්ටම අපි අද බලමු Popsicle sticks පාවිච්චි කරලා බබාලත් එක්ක කරන්න පුළුවන් ගොඩක් හොඳ brain development activities ටිකක්. ඉතින් ඇත්තටම මේ Popsicle sticks අපිට හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන්. අපිට එකතු කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වෙනකොට වෙළඳ පොලේ ඕනි තරම් මිලදී ගන්න පුළුවන්. අපිට මේ වගේ විවිධ පාට වලින් Popsicle sticks. ඉතින් මම අද මේ crafts වලට පාවිච්චි කරන stick එකක් තමයි පාවිච්චි කරන්නේ. ඊට අමතරව මම මේ clip පාවිච්චි කරනවා. ඉතින් ඇත්තටම මේවත් හරි අඩු මුදලට මිලදී ගන්න පුළුවන්. අර කලර්ෆුල් නිසා ඒ වගේම මම මේ වගේ කප්ස් ටිකක් පාවිච්චි කරනවා. අපි බලමු මේ ඇක්ටිවිටිස් ටික කොහොමද කරන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මේ විදිහට කප්ස් 4 තියලා මේ ස්ටික්ස් ටික ඔක්කොම එකතු කරලා බබාට කියනවා මේ එක එක කප්ස් වලට තෝරලා හරි කලර් එකේ ස්ටික් එක දාන්න කියලා. ඉතින් මේක හොඳ brain development activity එකක්. මොකද බබෙක් එක තැනක ගොඩක් වෙලා ඉඳගෙන හරි හිමින් ටික ටික මේ කලර්ස් වෙන් කරනවා. ඉතින් මේ එතකොට බබාට කලර්ස් ගැන හොඳ අවබෝධයක් එනවා. ඒ වගේම කලර්ස් හොඳට මතක හිටිනවා. ඉතින් මේ activity එක ගොඩක් හොඳයි. දැන් චූටි බබෙක් එක්ක මුලින්ම කලර්ස් ඉගෙන ගන්න බබෙක් එක්ක අපිට sticks 10ක් වගේ එක්ක 8ක් පාවිච්චි කරන්න. ඒ කියන්නේ එක කලර් එකකට stick දෙකක් වගේ. එතකොට අර බබාලා හරි ඉක්මනට activity එක ඉවර කරනවා. බබාලට එතකොට තව motivate වෙනවා මේ activity එක කරන්න. අපිට පුළුවන් කලර් එක බබාට කියලා ඒ කලර් එකේ ස්ටික් එක සිලෙක්ට් කරලා දෙන්න කියන්නේ. ඉතින් මේක හරිම ඉන්ටරෙස්ටිං ඇක්ටිවිටි එකක්. මේක ටිකක් ස්පීඩ් කරනකොට බබාට ගේම් එකක් වගේ බබාලා හරි ආසයි. Yes, red color. Pink. Blue. Green. Pink. Blue. Pink. Orange, yellow, yellow, green, blue, green, yellow. මෙතනදී බබා හරි වේගෙන් හිතනවා. එයා මං කියන කලර් එක ටක් ගාලා සිලෙක්ට් කරලා දෙනවා මේ කලර්ස් ගොඩ ඇතුලෙන්. ඉතින් ඇත්තටම මේක හොඳ brain development activity එකක්. ඊගාව ඇක්ටිවිටි එකේදී මම බබාට ස්ටික් එකක් දෙනවා. එතකොට බබා ඒ කලර් එක හරියටම කියනවා. මේකත් හරිම ඉන්ටරෙස්ටිං. කලර්ස් වල නම් දන්න බබෙක් එක්ක අපිට කරන්න පුළුවන්. ටිකක් වේගෙන් බබා හරි ආසයි මේවට. Make red color. Make blue color. Make orange color. Make red color. Make yellow color. This one green color. This one green color. This one orange color. This one blue color. අපිට පුළුවන් බබාලට එක එක විදිහට රටා හදලා දෙන්න. එක එක හැඩ හදලා දෙන්න. ඒක බලාගෙන හදන්න කියලා. ඉතින් මෙතනදී දැන් බබා මූලිකවම කලර්ස් අයිඩෙන්ටිෆයි කරගන්නවා. දැන් අපි මොනවද පාවිච්චි කරලා තියෙන කලර්ස්. එයා ඒ ස්ටික්ස් ගන්නවා. ඊට පස්සේ එයා ඒ විදිහට හදනවා. ඉතින් මේක හොඳ brain development activity එකක්. මොකද එයා ගොඩක් හිතන්න ඕනි. ඒ කලර්ස් හරියටම ගන්න ඕනි. ඒ විදිහටම ස්ටික් එක තියන්න ඕනි. ටිකක් time consume කරන activity එකක්. බබාලා ගොඩක් වෙලා එක තැනක තියාගෙන ඉන්න පුළුවන්. Good girl. So beautiful. මේ ඇක්ටිවිටි එක හරිම ඉන්ටරෙස්ටිං. බබාලා හරි ආසයි. ඒ වගේම බබාලා හොඳට හිතන්න පුරුදු වෙනවා මේ ඇක්ටිවිටි එක තුලින්. ඉතින් ඒක හරියට වටිනවා. අපිට පුළුවන් බබාට ලේසියෙන්ම හැඩතල කියලා දෙන්න මේ ඇක්ටිවිටි එක හරහා. Wow, can you make it? අපිට මෙතනදී හරිම ලේසියෙන් බබාට හැඩතල කියලා දෙන්න පුළුවන්. එතකොට බබාට හැඩතල හොඳට මතක හිටිනවා. මොකද එයා ඒක බලාගෙන ඒක හදන නිසා. ඊට අමතරව ඉතින් අපිට මෙතනදී බබාට මේක එක shapes වල නම් කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ ඒවයි තියෙන special features කියලා දෙන්න පුළුවන්. මේ වගේ දේවල් බබාගේ වයස අනුව අපිට බබාට කියලා දෙන්න පුළුවන්.
Got it? Put. Yes. දැන් එකපාරම මේ වගේ කොටුවක් හදනවා කියන එක බබෙක්ට ටිකක් අමාරුයි. ඉතින් ඒ නිසා අපිට මුලින් පොඩ්ඩක් බබාට කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ බබා මේ දේවල් වලට හුරු වෙනවා. මොකද අර එකපාරටම දැන් පැති 4කටනේ මෙතන කොටුව හදන්න තියෙන්නේ. එතකොට බබාට එකපාරට ඒ පැති 4ට තියෙන විදිය හිතා ගන්න අමාරුයි. ඉතින් ඊට අමතරව මෙතනදී අපිට බබාට කලර්ස් කියලා දෙන්න පුළුවන්, කවුන්ට් කරන්න කියලා දෙන්න පුළුවන්. මේක හොඳ බ්‍රේන් ඩෙවලොප්මන්ට් ඇක්ටිවිටි එකක්. Didi. What is this shape? Yeah. Square. Good girl. Triangle එක කොහොමද හදමු? හදන්නකො triangle එකක් නේද? ගොඩක් තෙත් තියන්න ඕනේ. Wow, how many sticks you use for that, Olly? Count it. 1, Yes. 2, Yes. 3. 3. Good girl. Here, can you count it? Yes. How many? 1, 1. 2, Oh. 3, 4. 4. Good girl. අපිට පුළුවන් මේ ස්ටික්ස් පාවිච්චි කරලා බබාට කවුන්ට් කරන්න උගන්වන්න. Count this one, darling. 1, 2, Good girl. Then 1, 3. 1. 1, 2, 3. Good girl. There There now. 1, 2, 3, 4. Good girl. Now 1. 1. අපිට පුළුවන් මේ වගේ පේපර් ක්ලිප්ස් පාවිච්චි කරන්න. එතකොට ඒ පේපර් ක්ලිප් එකේ කලයකට අදාළ ස්ටික් එක සිලෙක්ට් කරලා මැච් කරන්න පුළුවන්. මේක ගොඩක් හොඳ ඇක්ටිවිටි එකක් බබාගේ අත කන්ට්‍රෝල් කරන්න උගන්වන්න. මොකද දැන් මෙතනදී මේක ටිකක් තදයි මේ ක්ලිප් එක. එතකොට බබා එක පුෂ් කරන්න ඕනේ. ඒක පුෂ් කරගෙන ඉඳලා ස්ටික් එකට පින් කරන්න ඕනේ. එතකොට එතනදී එයාගේ හෑන්ඩ් එක හොඳට කන්ට්‍රෝල් කරගන්න ඕනේ මේක කරන්න. අපිට ඊළඟට පුළුවන් මේ ස්ටික් අරගෙන එකක් උඩ එකක් බබාට තියන්න දෙන්න. ඇත්තටම මේකත් හොඳ ඇක්ටිවිටි එකක්. මොකද ටිකක් අමාරුයිනේ එකක් උඩ එකක් ගානට තියන්න. ඉතින් බබා try කරනවා. එතකොට බබා manage කරනවා, බබා control කරනවා. ඒ නිසා මේ වගේ දෙයක් වුණත් බබාව එක තැනක ගොඩක් වෙලා තියන් ඉන්න පුළුවන් ඇක්ටිවිටි එකක්. ඉතින් ඔයාලත් මේ ඇක්ටිවිටිස් බබාලත් එක කරන්න. මං හිතනවා මේ දේවල් ගොඩක් වැදගත් වෙයි කියලා ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් අපිට අවුරුදු 2 වගේ වයස බබෙක් එක්ක ඉඳලා ටිකක් ලොකු බබෙක් එක්ක වෙනකම් මේ ඇක්ටිවිටිස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉස්සරහටත් මේ වගේ brain development activity තියෙන ගොඩක් වීඩියෝ අපි ඔයාලට ගේනවා.